නවීනතම පරිගණකා උපාංග විශ්වාසවන්ත ලෙස ඔබගේ නිවසටම ගෙන්වා ගැනීමට දැන්ම MD කම්පියුටර්ස් අපිට කතා කරන්න. ඉතින් ඔයාගේ පළවෙනි පරිගණක සිහිනය ඔයා කැමතිද බජට් එකට හරින PC එක ෆුල් සෙට් එකක් ගන්න. ඉතින් අද වීඩියෝ එකේදී අපි කතා කරන්නේ සාමාන්‍ය රුපියල් 30000 වගේ බජට් එකේ ඉඳන් එතන ඉඳන් ඉහළට ඔයාලට ගන්න පුළුවන් ෆුල් සෙට් කම්පියුටර් මොනවද කියලා. ඉතින් මෙතනදී ෆුල් සෙට් කියන්නේ ඔයාලට මෙතනදී කීබෝඩ් එක, මවුස් එක, මොනිටර් එක, පවර් කේබල් මේ හැමදේම හම්බෙන ඒවා. ඉතින් මේ පෙන්න ෆුල් සෙට් කම්පියුටර්ස් ඉතින් ඔයාලට MD කම්පියුටර් ෂොප් එකෙන් බයි කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඉතින් ඔයාලට courier service ඔස්සේ ගෙදරටම ගෙන්න ගන්න පුළුවන්. ඔයාලට ඉතින් ගෙදරට ආවට පස්සේ සල්ලි දෙන්න ඕන නම් cash on delivery සේවාවත් ඒගොල්ලන්ගේ තියෙනවා. අපි එහෙනම් බලමු මොනවද අපිට සාමාන්‍ය මනුස්සයෙක්ට අපි ගොත් එහෙනම් මාසේ පඩිය රුපියල් 30000ක වගේ බජට් එකක ඉඳන් එතනින් ගියාම සාමාන්‍ය රුපියල් 70000 වගේ වෙනකන් තියෙන ප්‍රයිස් රේන්ජ් එකත් එක්ක ඔයාලට ගන්න පුළුවන් හොඳ use full set computers මොනවද කියලා. ඉතින් මේ ගොඩක් වැදගත් වෙනවා සාමාන්‍යව මොකක් හරි ඉස්කෝලේක IT lab එකක් වගේ පවත්වාගෙන නාසාවක ඉනව නැත්නම් private කැෆේ එකක් වගේ කරන් ඉන්නවනේ මේ වගේ ඔප්ෂන් එකක් ගොඩක් වටිනවා. මොකද ඊට අඩු මුදලට සාමාන්‍ය ලක්ෂ 2ක් 3ක් වේදම් කරලා ඔයාලට PC 10ක් වගේ බයි කරන්න පුළුවන් කමක් තියෙනකොට ඉතින් ඔයාලටත් ඒක ගොඩක් හොඳ පහසුකමක් වෙනවා. බලමු මොනවද අපිට මේ රුපියල් 30000ට වගේ ගන්න තියෙන බජට් PC කියලා. ඉතින් අපිට මෙතනදී මුලින්ම හම්බෙනවා Intel Core Duo full set එකක්. බලමු මේකේ මොනවද හම්බෙන ස්පෙસિෆිකේෂන් කියලා. මෙතනදී වලට Core Duo processor එකක් එක්ක 2GB RAM එකක්, 320GB hard එකක් සහ DVD drive ඊට පස්සේ RC55 plug සාමාන්‍ය G41 motherboard එකක් එනවා. ඊට අමතරව 256 onboard graphic card එකක් එනවා. ඔයවත් එක්ක අඟල් 17 inch squat monitor එකක් එනවා. මේ 4S monitor එකක් පේනවා ඇති. ඉතින් ඔයවත් එක්ක ඔයාලට keyboard mouse ස්පීකර් ඒ දේවල් නම් බ්‍රෑන්ඩ් නිව් හම්බෙන්නේ. ඒ දේවල් එක්ක ඔයාලට මේ PC සෙට් එක ගන්න පුළුවන් NB කම්පියුටර් එක රුපියල් 28000 වගේ මුදලකට. රයිට්. ඒක අපි පළවෙනි full set PC එක. ඉතින් සාමාන්‍ය රුපියල් 28000කටත් ගන්න පුළුවන් ඔයාලට Core Duo full set එක. රයිට්. අපි ඒකෙන් පස්සේ ඊළඟට යන්නේ ටිකක් චුට්ටක් හොඳ එකක්. පොඩ්ඩක් ටික දවසක් ගිහිල්ලා අප්ඩේට් කරලා ඔයාලා පොඩ්ඩක් ටිකක් ගේම්ස් ගහන්න පටන් ගන්න අයිඩියා එකකින් ඉන්න එකෙක්ට. ඔයා ගේමින් කරන්න අලුත් එක්කෙනෙක් නම් ගේම් එක්ස්පීරියන්ස් කරන අලුතෙන් ඉන්න එක්කෙනා ඔයාලට හොඳ ඔප්ෂන් නැතයි මෙන්න මේ PC එක. ඒකම ප්‍රධාන හේතුව තමයි මෙතනදී ඔයාලට පුළුවන් ඔයාගේ කාලයත් එක්ක ඔයාගේ බජට් එක. උදාහරණයකට ඔයාලට මේ වෙද්දි මේ වගේ PC එකක් ගත්ත සාන් 2016 17 වගේ වෙනකන් ආපු ගේම්ස් උනත් කිසිම අවුල් නැතුව ගහන්න පුළුවන්. 2018 වෙනකන් ආපු ගේම්ස් උනත් පවුල නැතුව ගහන්න පුළුවන්. ප්‍රශ්නකට තියෙන ඉතින් ඕකට යාට අලුත්ම ගේම්ස් නම් බෑ. හැබැයි 2018 වෙනකන් වගේ ආපු ගේම්ස් නම් හැම එකම මේ වගේ මැෂින් එකේ වැඩ කරනවා. ඉතින් ඔයාලට මේ PC එකේ එහෙම ගේම්ස් ගන්න ඉතින් ඔයාලට RAM එකක් ඊට පස්සේ graphic card එක ඔය තමයි අප්ඩේට් කරන්න ඕනේ. මොකද processor එක core quad එකක් හින්දා ඔයාලට processor එක 아무තෙන් අප්ඩේට් කරන්න දෙයක් නැහැ. ඉතින් ඔයාලට මේ වගේ PC එකක් සාමාන්‍ය රුපියල් 30000ක් වගේ වෙනවා. රුපියල් 20000 තමයි වැඩි වෙන්නේ අතන වැඩි. ඉතින් ඔයාලට keyboard එකක් mouse එකක් speaker set එකක් සහ webcam එකක් ඒවා brand new හම්බ වෙනවා. PC එකේ system monitor එක monitor තමයි use හම්බ වෙන්නේ. අනිත් දේවල් ටික brand new. right. ඉතින් මේකේ 17 inch squad monitor එකක් තමයි හම්බෙන්නේ. ඔය දේවල් එක්ක අපේ තුන්වෙනි PC එක බලන්න පියන්. ඉතින් අපිට තුන්වෙනි එකට හම්බෙන්නේ ඒ තමයි i3 PC එක. ඉතින් මේ i3 PC එක හම්බෙන්නේ රුපියල් 33000කට. ඉතින් රුපියල් 33000ට i3 full set එකක් ගන්නවා කියන්නේ නැත්තම් පට්ට chance එක සාමාන්‍ය බජට් වැඩ කටයුතු කරන කෙනෙක්ට. ඉතින් ඔයාලට මේ PC එකට ඉතින් ඔයාලට පුළුවන් 4GB RAM add කරලා නැත්නම් 8GB RAM වලට පසු කාලිනව ඇඩ් කරගන්න. ඉතින් මේක බේසික් ගන්නකොට මට හැමෝම 2GB DDR3 RAM එකක්, i3 4GB processor එකක්, 320GB hard එකක්, 5GB power plug එකක්, 17 inch monitor එකක්. ඒ වගේම keyboard, mouse, monitor ඔවත් එක්ක වල webcam එකක් සහ multimedia speaker දෙකකුත් ඔයාලට හම්බ වෙනවා. ඉතින් මේ full set එක රුපියල් 33000ක වගේ තමයි වෙන්නේ. right. මම ඒකෙන් පස්සේ ඉතින් ඔයාලට මේ PC තුනම අර එකකින් කාලේ සඳහන් කරා වගේ MD කම්පියුටර් එකෙන් බයි කිරීමේ හැකියාවක් තියෙනවා. අපිට චුට්ටක් ඉස්සරහට ගියාම 38000ට ටිකක් හොඳ මැෂින් එකක්. චුට්ටක් හොඳ ටික එන්නේ ඉතින් පහු වෙනකොට ටික හොඳ ඒවා එන්නේ. ඉතින් ටික හොඳ කම්පියුටර් තමයි i3 second gen කියන සාමාන්‍ය දැනට ආපු වැඩ කටයුත්තක් කරගන්න අප්ග්‍රේඩබල් විදිහට පාවිච්චි කරන්න ටික හොඳ PC එක තමයි මේක. ඉතින් මේකදී වට හම්බ වෙනවා i3 second gen PC එක. ඒ වගේම තමයි DDR3 4GB RAM එකක් හම්බ වෙනවා. 500GB hard එක. 17 inch monitor එකක්, ඒකත් squad එකක්. ඊට අමතරව ඉතින් වට හම්බ වෙනවා keyboard, mouse, ඊට පස්සේ multimedia speaker සහ webcam. ඉතින් ඔය දේවල් එක මේ PC වලට MD කම්පියුටර් එකෙන් ගන්න පුළුවන් රුපියල් 38000කට. right.
මම ඒකෙන් පස්සේ ඊළඟට යන්නේ IT first gen full set එකක් තියෙන එකත් 43000ක් වගේ වෙන බලමු මොනවද ඒකට එක හම්බෙන දේවල් කියලා. මෙතෙන්දී වලට හම්බෙන්නේ IT processor එකක් DDR3 4GB RAM එකක් සහ ටිකක් ලොකු වෙනස්කමක් මෙතෙන්දී හැම ඉතින් අපිට කලින් හම්බුනේ DISCROD monitor එක ගන්න. මෙතෙන්දී වලට හම්බෙන්නේ wide screen 19 inch LED monitor එකක්. LED එකක් හෝ LCD එකක් තමයි හම්බෙන්නේ. ඉතින් සාමාන්‍ය monitor එක ගොඩක් හොඳ quality තියෙන monitor එකක් හම්බෙනවා. graphic card එකක් වුණා හොඳ experience කරලා ඔයාලට ගන්න පුළුවන් monitor එකක්. ඉතින් පස්සේ කාලෙක ඔයා හොඳ graphic card එකක් ගන්න හොඳ experience එක gaming කරනොත් අවුලක් නැති හොඳ monitor එකක් තමයි මෙතෙන්දී හම්බ වෙන්නේ. මේ set එක රුපියල් 43000 වගේ වෙනවා. right මම එකෙන් පස්සේ ඊළඟට යන්නේ i3 4th gen full set computer එකට. මේ i3 4th gen full set computer ගැන කතා කරමු. මේකෙදි ඔයාලට හම්බ වෙනවා i3 4th gen processor එකක් 4GB RAM එකක් 19 inch squad monitor එකක් කියලා කියන තමයි 3 month warranty මේ හැම දෙයකටමත් එක්ක හම්බ වෙනවා. keyboard mouse monitor multimedia speaker ඒ දේවලුත් එක්ක වඩ මේක 43500 වගේ තමයි වෙන්නේ. සාමාන්‍ය බජට් වීඩියෝ එඩිටින් පටන් ගන්න එක වීඩියෝ එඩිටින් පටන් ගන්න එකට මේ PC එක මම රෙකමන්ඩ් කරනවා. මොකද IT 4th gen කියන්නේ සාමාන්‍ය වීඩියෝ එකක් එඩිට් කරන්න පටන් ගන්න එක්කෙනෙක්ට Photoshop පටන් ගන්න එක්කෙනෙක්ට හොඳටම ගැලපෙන PC එකක් තමයි මේක 43000ට තියෙන එක. right ඒකෙන් පස්සේ මම ඊළඟට යන්නේ i5 second gen PC එකට. ඉතින් ඔයාලට මේ i5 second gen PC එකත් එක්ක i5 processor එකක් quad core processor එකක් හම්බ වෙනවා. ඊට අමතරව 19 inch monitor එකක් සහ keyboard mouse monitor මේ ඔක්කොම හම්බෙනවා. ඉතින් ඒකත් ඔයාලට 44000කට ගන්න පුළුවන්. ඉතින් ඔයාලට මේකත් එක්ක සාමාන්‍ය තව අප්ඩේටබල් විදිහට GTS 960ක් දාලා තවත් 8GB RAM එකක් දාලා ගත්තොත් ඔයාලට ලොකු ගේම් එකක් වෙන මේ විදිහට version 2 එකක් ගහන්න පුළුවන්. right ඉතින් මේ PC වෙන රුපියල් 40000ක් වගේ තමයි වෙන්නේ. right ඉතින් මේ PC එකෙන් පස්සේ මම ඊළඟට IT 3rd gen full set එකට. අපි බලමු IT 3rd gen full set එකත් එක්ක මොනවද හම්බෙන්නේ කියලා. ඔයාලට මෙතනදී හම්බෙනවා IT 3rd gen processor එකක් 4GB RAM එකක් ඉතින් 500GB hard disk එක keyboard mouse monitor webcam මේ දේවල් එක්ක ඔයාලට 19 inch wide LED monitor එකක්. ඉතින් මේක සාමාන්‍ය IPS panel එකක් තියෙන monitor එකක් හම්බ වෙනවා. ටිකක් ගාන අතින් ගත්තොත් වැඩි monitor එකක් සාමාන්‍ය මේ වගේ budget PC එකක් එක්ක ඔයාලට හම්බ වෙනවා. right ඉතින් මේ 45000 තියෙන full set එකත් එක්ක හම්බ වෙන ඔයාලට මෙන්න මේක. ඒකෙන් පස්සේ අපි ඊළඟට යන්නේ IT second gen full set එකට. අපි බලමු IT second gen එකත් එක්ක අපිට මොනවද හම්බෙන දේවල් කියලා. ඉතින් මෙතනදී ඔයාලට හම්බෙනවා company branded Samsung PC එකක IT second gen PC එක. ඒක DDR3 4GB RAM හම්බෙනවා 500GB hard හම්බ වෙනවා. ඒ දේවල් ඔක්කොමත් එක්ක ඔයාලට හම්බෙන්නේ 19 inch LED IPS monitor එකක්. ඉතින් සාමාන්‍ය වැඩක් කරගන්න හොඳ monitor එකක් තමයි මෙතනදී හම්බෙන්නේ. කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔය දේවල් එක්ක ඔයාලට මේ PC රුපියල් 46000ක් වගේ මුදල තමයි වෙන්නේ. right මම ඒකෙන් පස්සේ ඊළඟට යන්නේ IT second gen full set එකෙන් පස්සේ අපිට තව එකක් හම්බ වෙනවා IT 4th gen full set එක 50000ක් කියලා තියෙන බලමු මොනවද ඒකත් එක්ක හම්බ වෙන දේවල් කියලා. මෙතෙන්දිත් ඔයාලට හම්බ වෙනවා IT 4th gen PC එකක් එක්ක 4GB RAM එකක්. ඒ වගේම තමයි golden field gaming casing එකක් හම්බ වෙනවා. ඒකත් එක්ක RGB fans ඔය දේවල් එක්ක 19 inch ASUS monitor එකක් ඔයාලට මෙතනදී හම්බ වෙනවා. ඒකත් LED පේනවා ඇති හොඳ resolution එකක් තියෙන සුපිරි monitor එකක්. සාමාන්‍ය budget වැඩ කරන්න gaming කරන්න හොඳ monitor එකක් කියනවා මේ monitor එක. ඉතින් රුපියල් 50000 ගත වෙන්නේ මේ full set PC එක. අපි ඒකෙන් පස්සේ ඊළඟට යන්නේ Lenovo brand එකේ branded පැත්තට. ඉතින් ඔයාලට Lenovo brand එකේ branded i3 full set PC එකක් තමයි මෙතනදී ඔයාලට හම්බ වෙන්නේ. ඒ වගේම තමයි ඔයාලට Lenovo ThinkCentre PC එකක් හම්බ වෙනවා. ඉතින් ඒකත් එක්ක ඔයාලට හම්බ වෙනවා keyboard mouse monitor ඊට පස්සේ අපි ගත්තොත් එහෙම multimedia speaker. මෙතනදී ඉතින් ඔයාලට හම්බ වෙන්නේ Lenovo brand එකේ monitor එකක්. ඉතින් 19 inch නැත්නම් 17 inch වගේ monitor එකකට ඔයාලට move වෙන්න පුළුවන්. ඉතින් මේ දේවල් එක්ක ඔයාලට මේ PC එක රුපියල් 52000ක වගේ තමයි වෙන්නේ. අපි ඊගාවට යන්නේ i5 4th gen full set එකට. ඉතින් මේක 53000ක තමයි වෙන්නේ. ඉතින් IT 4th gen processor එක 4GB RAM එකක් 19 inch monitor එකක් එක්ක ඔයාලට ඉතින් මේ PC එකට කැමති නම් තවත් 8GB RAM එකක් දාලා RAM එක 12GB කරලා හොඳ GTS card එකක් දාගත්තොත් දැනට ඕන ගේමක් ගහන්න පුළුවන්. ඉතින් ඒ වාසියක් තියෙනවා. ඉතින් ඔයා මේ PC එක ගන්න ගිහිල්ලා ඔයාට ඕනිනොත් එහෙම මේක අප්ඩේට් කරගන්න. ඉතින් ඔයාට පුළුවන් MD කම්පියුටර්ස් එක කතා කරලා ඔයාලට මේක තව 8GB RAM එකක් ඇඩ් කරලා හොඳ VGA උත් ඇඩ් කරලා ගේම්ස් ගන්න.
රයිට් මගේ පස්සේ ඊළඟට යන්නේ අපි ඊළඟ PC සෙට් එක බලන්න. ඉතින් ඔයාලට ඒවත් බයි කරන්න පුළුවන්. ටිකක් මේවා heavy task PC. ඉතින් ඔයාලට heavy task නෙමෙයි සාමාන්‍ය mid range කට්ටියට තියෙන ටිකක් හොඳ PC සෙට් එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ PC සෙට් එකත් MD computer shop එකෙන් බයි කරන්න. රයිට් ඉතින් i3 second gen full set එකක් හම්බ වෙනවා i7. ඉතින් i7 processor එකක් තියෙන second gen PC එක 4GB RAM 19 inch wide screen monitor හම්බ වෙන මේ PC එක වෙන රුපියල් 55. ඉතින් 55ට i7 එකක් ගන්නවා කියන්නේ පට්ටම chance එක සාමාන්‍ය. ඇත්තටම ගන්න අමාරු i7 PC එකක් රුපියල් 50000. ඉතින් අපිට ඊළඟට හම්බ වෙනවා i5 3rd gen PC එකක් රුපියල් 55000ක්. බලමු මේකත් එක්ක හම්බ වෙනවා HP branded PC එකක් හම්බ වෙන්නේ i5 3rd gen HP branded එකක්. ඊට පස්සේ මොනිටර් එකකින් හම්බ වෙනවා ඔයාලට කැමති බ්‍රෑන්ඩින් එක ගන්න පුළුවන් ඔයා කැමති විදිහට. ඊට පස්සේ ඔයාලට හම්බ වෙනවා කීබෝඩ් මවුස් මොනිටර් මේ දේවල් එක්ක මල්ටිමීඩියා ස්පීකර්ස්. ඉතින් ඔයාලට මේ PC එක රුපියල් 55000. රයිට් මම ඊට පස්සේ ඊළඟට යන්නේ අපේ සුපිරිම PC එක නැත්නම් අපි ගොත් එහෙම මෙතන තියෙන ටිකක් බලවත් PC මේක තමයි මේක. ඉතින් තමයි ඒක තමයි වෙනවා i7 3rd gen PC. ඉතින් ඔයාලට මේකත් එක්ක මේක වාට කැමති විදිහට කස්ටමයිස් කරගන්න පුළුවන් MD කම්පියුටර් කියලා. ඉතින් ඔයාලට මම රෙකමන්ඩ් කරන්නේ මේකත් එක්ක ඔයාලට පුළුවන් නම් 16GB RAM දාලා GTS 1063GB වගේ කාඩ් එකක් දාන්න පුළුවන්. ඔයාලට පුළුවන් ලක්ෂයකට කිට්ටු වෙන්න ඔයාගේ ගේමින් PC එකයි සීහිනේ හැබෑ කරගන්න ඔයාලට මේ PC එකම අප්ඩේට් කරලා. එතකොට ඉතින් ඔයාලට දැනට ආපු ඕන ගේමක් ගහ ගන්න පුළුවන්. ඉතින් පේනවා ඇති i7 3rd gen processor එක 4GB RAM 500GB hard එක මේ PC එක normally වලට හම්බ වෙන රුපියල් 59000ක් වගේ මුදලකට. රයිට් එකෙන් පස්සේ ඊළඟට යන්නේ i5 3rd gen full set එකට. මේක තියෙන ඔයාලට හම්බ වෙන HP branded PC එකක්. ඒකත් එක 19 inch wide screen monitor එකක්. keyboard mouse monitor. ඉතින් මේ දේවල් එක්ක ඔයාලට මේ PC එක ගන්න පුළුවන් රුපියල් 68000කට. ඉතින් මොකද හිතන්නේ මේ අදගෙන budget PC list එක ගැන. මේ ටික හොඳයි. එහෙනම් මේ වගේ budget PC reviews මේ දේවල් බලන්න YouTube channel subscribe කරලා එකතු වෙන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් හැමෝටත් අලුත් වීඩියෝ එකකින් තවලම ඔයගොල්ලන්ට සුබ දවසක්.